alamak, ada korang tahu ahar parakshana krama, hari ahar parakshana krama. Itu api kaling, meter kaling, mahidanne, ibarat kare, planchi karni, hari, eking, ekor tiwar kara, ahar parakshana krama, hari, right, ahar parakshana krama, pahatale sa kaan dagal hegi, hari, dan me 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 kotas tiki me kiti nama ahar parakshana krama, hari, dengan api tahu me ahar parakshana kieno kotas, hari, itu kota, me kiti ahar parakshana krama pedana shema, kaan dagaran na pulang api, hari, kaan dagi hipe kadam pedana pulme. Wargikan negaraan, wah, katanya bautika krama, anitnya katanya rasaanik krama, anitnya katanya jaywira rasaanik krama, hari, itu tapi metering kata agarmu, me bautika parirakshan krama, kipe, api kata agarmu, istilah, hari, itu pasti, himinsiru itu dia, kata agarmu, hari, halamai, bautika parirakshan krama kila kian, mekila mae bautika ini, hari itu matu piting mana dia, meka hari, bautika kila kian, bautika parirakshan krama, itu waktu danna yang mukadda ahar parirakshan kian nikila, sarlomu kita ahar parirakshan kila kian nih. Ahar ya kalau tak bagai ni, hari ahar kalau tak bagai ni, itu kota, ekiti biar nama nikmat aja yang tiennu ahar parakshan itu, itu kota, evati ke pada angkara lagi lama hidupnya, itu kota, bauti ke parakshan kramya itu, istilah apa begini, itu tapai magim parakshan, hari tapai magim parakshan, itu lama tapai magim parakshan yang kian kramya itu, make itu udah agan, ni dalam sema tapai, hari, yang tapai, dalamnya tapai, tapai sakti, maksudnya yang musnah tiak tamai. Mee pari rakshana ke mee, hentam mee ahar kalta bage ni mata yudhagan, thapai magin pari rakshana ke ni mee, hari wachana mee, tiyena ni, ento kota eka kohamata kharan ni, khila api balo, right, liyaan mee ma, thapai magin pari rakshana ke arti, mee liya gana, mee liya gana mee ide, thapai shakti yudhagan mee, thapai shakti yudhagan mee, thapai shakti yudhagan mee, Sudra jiwin, sudra jiwin, onge bi janu, hariat liyagan, hari ahagin hari liyan, onge bi janu, saha ahitakara ensaimiya kriya, palane kirima sidugon labi, palane kirima sidugon labi, titak tila mehem liyan, mehedi ita wedagat wanne, Ushnatveha khale yatara sambadu tawai. Ushnatveha khale yatara sambadu tawai. Ushnatveha khale yatara sambadu tawai. Olam, ini thapa parirakshana edhi yudhagane pedana vashen thapa shakti. Hari, itu namanya thapa shakti yudhagane. Shudra jeevin saha unge bijaanu. Shudra jeevin saha shudra jeevin ke emetibenavu bijaanu. Hei, mentah idri paramparak arangyana deva no bijaanu kira kiyan. Hari. Hari itu biji lagi, hari sudra jiwin petau kita game kopi, orang itu terima baca, hari petau kita boleh lihat ni pa hari sudra jiwin biji jangan terima ni kian ni terung kalah deh, na, ini bagi mana me, ahi tak kerja enzyme ya kerja, hari ahar enzyme api kata agan ni meter kaling enzyme ya kerja ahi tak kerja enzyme kerja, ane bagi kerja, panle kiri mata minum tapa shakti udah agi ni mata mai keran ni, hari minum tapa parakshane magin keran ni, sudra jiwin Hari, api katakan, ahar yang narakui, mata pedanusi mau balapan atau sudra jiwin kela, saha unge bijaanu, eva game, pedanusi mau, ahitakar enzyme ya kriya, ahar itu resi dibenau, ahitakar enzyme ya kriya, palne kiri mau thamai, me thape magin parakshana, krama erdi, api kerani, hari, right, me kedi, pedanusi mau, krama deka kete, apa sih lepas katakan lagi, hari, kriya ali atede, pedan thapa parakshana krama kipe. ये आटा दे आंके के तो मैंने मैं जीवाणु हरने हर देवी के तो मैं पेस्टरी करने तापे उदागन करने जीवाणु हरने के क्रम आकार दिखाई मम्मी सिल्बस से क्यों दिया था ने अभी ट्रांग तिब्बा तिब्बा वाणिज्य जीवाणु हरने के लारे मवाणिज्य जीवाणु हरने के ने को दम मिने अपने सिल्बस से के तिब्बी इंदा वगैरे Tapa shakti itu mayu. Dagan ni abis salam balmu kohom ademi mukadmi jiwa anuhar nih kira ni kira. Eh ada memilihan na jiwa anuhar nih kila lila angke kedal jiwa anuhar le kila dala. Eh ada memilihan na jiwa anuhar nih di sielam sudra jiwin onge bija anu de samaga onge bija anu samaga winasha kiri onge bija anu de samaga winasha kiri. Memang kerja awal ya, yatati. Memang kerja awal ya, yatati.
මෙම ක්‍රියාවලිය යටතේ සෙල්සියස් අංශක 105 බලලා ලියා ගන්න. හරි මේ තියෙ මෙතන සෙල්සියස් අංශක 105 120 120 යොදා ගන්න මේන් සෙල්සියස් අංශක දන්නවනේ ලියන්න නේද? හරි යොදා ගන්න මේන් සාමාන්‍ය තත්ත්වය යටතේ හෝ සාමාන්‍ය තත්ත්වය යටතේ හෝ සෙල්සියස් අංශක 130 150 තාපර 130ත් මේ තියෙන විදිහ ලියා ගන්න. හරි අංශක 130ත් 150ත් තාපර 120ත් දක්වා කාලයක් යොදා ගනිමින් විශේෂ තත්ත්වයටදී ද ජීවානුහරණය කළ හැකිය. හරි විශේෂ තත්ත්වයටදී ජීවානුහරණය කළ හැකිය. හරි දැන් ඔයාලා දැන් සාමාන්‍ය අහලා තියෙන වචනයමයි ජීවානුහරණය කියන එක. ජීවානුහරණය කියලා කියන්නේ මොකද්ද? සුද්ධලේම විනාශ කිරීම. ඒතකොට මේකෙදිත් වෙන්නේ මේ ජීවානුහරණය, මේ ආහාර ජීවානුහරණය ගැන කතා කරන්නේ. මේකෙදිත් වෙන්නේ සුද්ධ ජීවීන් සහ ඔවුන්ගේ බීජාණු විනාශ කිරීමක්. ඊට අමතරව මෙතන කියන්නේ සුද්ධ ජීවීන් සහ ඔවුන්ගේ බීජාණු විනාශ කිරීමක්. අපි දන්නවා ආහාරයක් නරක් වීම සඳහා ප්‍රධාන වශයෙන්ම බලපාන්නේ සුද්ධ ජීවී. හරි? අපි ඒක කතා කරා. මම දැන් ඔක්කොම මේ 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 කොටස් යටදී මේ ආයෙ කතා කරන්නේ තේරුමක් නැති හින්දා. එතකොට ජීවානුහරණය ක්‍රම දෙකකට මේක සිදු කරනවා කියලා කියනවා. එකක් තමයි මොකද්ද? සාමාන්‍ය තත්ත්වයටදී ජීවානුහරණය. සෙල්සියස් අංශක 105 120. අනිත් එක තමයි විශේෂ තත්ත්වයටදී ජීවානුහරණය. ඒක සෙල්සියස් අංශක 130 150 අතර. තාපර 120 අතර. ඕක තමයි ප්‍රධාන වශයෙන්ම ජීවානුහරණයේ ආකාර දෙක. පැහැදිලි නේ? හරි. රයිට්. වෙනම ලියා ගන්න. ඒකටම ජීවානුහරණය යටතේම මෙහිදී ආහාර ද්‍රව්‍ය ප්‍රවාහන ඇසුරුම් ද්‍රව්‍ය ආදියද සැලකිල්ලට ගත යුතුය. ආහාර ද්‍රව්‍ය ප්‍රවාහන ඇසුරුම් ද්‍රව්‍ය ආදියද සැලකිල්ලට ගත යුතුය. ප්‍රධාන වශයෙන් දැන් මේ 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 ජීවාණුහරණය කියන මෙන්න මේ තාප පරිවර්තන ක්‍රමයේදී අනිවාර්යයෙන්ම ආහාරයේ ද්‍රව්‍ය සහ ඒ ආහාරය ඇසුරුම් කරලා තියෙන දේ ගැන සැලකිලිමත් වෙන්න ඕන අනිවාර්යයෙන්ම. අපි ගත්තොත් දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් මේ මේ වගේ අධික උෂ්ණත්ව තත්ත්ව යොදා ගැනීම තුළින් ආහාරයට යම් පෝෂණ හානියක් වෙන්න පුළුවන්. පෝෂණයේ යම් යම් ගැටලු ඇති වෙන්න පුළුවන් ආහාරයේ තියෙන. මොකද යම් යම් විටමින් වර්ග හරි ඒ වගේ දේවල් විනාශ වෙන්න පුළුවන්. ඒකෙන් ද අනිවාර්යෙන් මේ ජීවානුහරණ ක්‍රමයේදී අනිවාර්යෙන්ම සැලකිලිමත් වෙන්න ඕන ආහාර ද්‍රව්‍ය සහ ප්‍රවාහන කරන මේ ඇසුරුම් ද්‍රව්‍ය පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕන. හරි මම ඉක්මනට කියනවා. ඔකට ඉක්මනට ලියා ගන්න. හරි ඉක්මනට ලියා ගන්න. වීඩියෝ එක පෝස්ට් කරලා හරි කමන්නේ මේ මේ පොඩ්ඩක් නවත්තලා ලියා ගන්න. හරි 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 ඊළඟ කාරණාව ජීවාණුහරණය ලියා ගන්න. ඉහළ උෂ්ණත්වය දා ගන්න බැවින් ආහාරයේ අන්තර්ගත ඉහළ උෂ්ණත්වය දා ගන්න බැවින් ආහාරයේ අන්තර්ගත වාෂ්පශීලී සල්ෆ සංයෝග මෙතන ලියලා තියෙනවා. හරි වාෂ්පශීලී සල්ෆ කියලා වාෂ්පශීලී සල්ෆ සංයෝග පිසුණු ස්වාද ආහාරයට එක්කල හැකිය. එසේම දුඹුරු වීමේ ප්‍රතික්‍රියා ඒකටම හරි. එසේම දුඹුරු වීමේ ප්‍රතික්‍රියා වරහන් ඇතුලේ දාන්න එන්සයිමීය නොවන. දුඹුරු වීමේ ප්‍රතික්‍රියා කියලා වරහන් ඇතුලේ දාන්න එන්සයිමීය නොවන. මගින් වර්ණය වෙනස් කළ හැකිය. ප්‍රයිලම මේ ජීවාණුහරණයේදී අනිවාර්යම ආහාරය තුල තිබෙන්නා වූ මේ ඉහළ උෂ්ණත්වය යොදා ගන්න නිසා. හරි මම කලින් කියපු කතාව මේ ආයෙත් එන්නේ. සෙල්සියස් අංශය 105 120 130 150 වගේ ඉහළ උෂ්ණත්වනේ මේවා. ඒ කියන්නේ සාමාන්‍ය ජලය නටන උෂ්ණත්වය. අර අපි දන්නවනේ දැන් සාමාන්‍ය ජලය වාෂ්පන නටන කියලා කිව්වොත් ඒ කියන්නේ කමන්නේ ඔකට තේරුම් ගන්න. ඒ කියන්නේ ජලය වාෂ්පන උෂ්ණත්වනේ ළමයි. හරි සෙල්සියස් අංශය 105 120 130 150 කියන්නේ මේ මේ උෂ්ණත්ව ජීවාණුහරණයේදී යොදා ගන්න පුළුවන් උෂ්ණත්ව අනිවාර්යම ජලය වාෂ්පන උෂ්ණත්වය. මම කියන එක තේනවද? හරි එතකොට ළමයි මේ ආහාරයේ තිබෙන්නා වූ යම් යම්
අපි ගත්තොත් එහෙම වාෂ්පතිලි සල්ෆ වගේ දේවල් ඒ වගේම ආහාර දින පෝෂණ කොටස් මම හරි කිව්වා වගේ ඒ වගේම බීජාණු ස්වාද හරි ස්වාද මේ තියෙන්නේ මේ මේවා බලලා ලියා ගන්න ඈ ස්වාද ඒ වගේම විනාශ වෙන්නත් පුළුවන් මේකෙදි කියන්නේ නම් තමයි ඉහළ උෂ්ණත්වය දා ගන්න බෑ ආහාරට අන්තර්ගත වාෂ්පතිලි සල්ප සංයෝගයේ පිසුණු ස්වාද ආහාරට එක්කල හැකියි ඔව් අනිවාර්යයෙන්ම අර ආහාරෙ තිබෙනා වූ රසය හරි ගුණය යම් යම් දේවල් විනාශ වෙන එකකින් ද බොහෝ දුරට ආහාරයට යම් දේවල් එකතු කරන්න පුළුවන් අපි ගත්තොත් වාෂ්පතිලි සල්ෆර් ස්වාද ස්වාද කියන්නේ ෆ්ලේවර්ස් ඔකට අහලා තියෙන ඉංග්‍රීසි වචනේ ආහාරයේ ස්වාද ඒ කියන්නේ රසකාරක ඒ වගේ දේවල් රස සුවඳ ඒ වගේ දේවල් එකතු කරන්න වෙනවා එකතු කරන්න පුළුවන් ඒක තමයි මේ කියන්නේ හරි හරි ඊළඟ කොටස ඔව් එසේම දුඹුරුවීමේ ප්‍රතික්‍රියා එන්සයිමේ නොවන මගින් වර්ණය වෙනස් කළ හැකි අපි ගත්තොත් එහෙම දුඹුරුවීමේ ප්‍රතික්‍රියා මගින් ඒ කියන්නේ එන්සයිමේ නොවන දුඹුරුවීමේ ප්‍රතික්‍රියා මගින් අපි කතා කරාමිට කලින් ඒ මගින්ද වර්ණය වෙනස් කරන්න පුළුවන් මේ ජීවණු හරිනේ ඉතින් කල්කිරි නිපදවීමේ පියවර කල්කිරි නිපදවීමේ පියවර හරි එතකොට මම මේ පියවර මහා ලොකුට විස්තර කරන්න යන්නේ නැහැ හරි එතකොට මේ දාර්ශනික කල්කිරි නිපදවීමේ මූලිකම පියවර තමයි කිරි ඉස්සලාම බෝතල් වලට අසුරනවා හරි අසුරලා ඒ කිරි බෝතලේ මුද්‍රා තැපසබනවා ඔයාලට දැකලා තියෙනවා හයිලන්ඩ් වල එහෙම තියෙන කල්කිරි බෝතල් ඔයාලට දැකලා තියෙනවා නේ කල්කිරි කියලා කියන්නේ වට හරි කල්කිරි බෝතල් මම දැන් පාවිච්චි කරලා ඇති හරි එතකොට ප්‍රධානශම් මේ ජීවාණු හරණය තමයි ඔය කල්කිරි නිපදීමේදී යොදාගන්නේ බහුලවම හරි ජීවාණු හරණය කතාව තමයි යොදාගන්නේ ඉස්ලාම කිරි බෝතල්ට අසුරනවා දෙවෙනි එක මුද්‍රා තියනවා ඒ කිරි බෝතල්වලට තුන්වෙනි පියවරදී ජීවාණු හරණ යන්ත්‍රයක් ආධාරයෙන් සෙල්සියස් අංශක 121 උෂ්ණත්වයේ හරි වර්ග සෙන්ටිමීටර 6.5ක හරි 6.5කට කිලෝග්‍රෑම් හයිඩ්‍රජන් අටක පීඩනයකටදී විනාඩි 15ක් රත් කරනවා. හරි තනිකරම මේකෙදී අර ජලවාෂ්ප පීඩනය ඒ වගේ දේවල් තමයි මෙතෙන්දී දාගන්නේ. මේක අපි ගත්තොත් සෙල්සියස් 121 කියන්නේ අධික උෂ්ණත්වයක්. හරි අධික උෂ්ණත්වය යටදී වර්ග සෙන්ටිමීටර 6.5ක හරි වර්ගඵලයක් යටදී කිලෝග්‍රෑම් 6.8ක හරි පීඩනයක් යටදී විනාඩි 15ක් රත් කිරීමක් තමයි කරන්නේ. ඒ යටදී මේ කල්කිරි නිපදීමේ පියවර යටදී 15ට ලියා ගන්න මෙහෙම දෙයක්. හරි මම කියන්නම් යාරද මෙහෙම ලියන්න මෙහිදී ජීවාණු හරණය කරන ආහාරේ මෙහිදී ජීවාණු හරණය කරන ආහාරේ අඩංගු ජල ඉවත් වීමක් සිදු නොවේ මෙහිදී ජීවාණු හරණය කරන ආහාරේ අඩංගු ජලය ඉවත් වීමක් සිදු නොවේ නොවන අතර එහෙම ලියන්න මෙහිදී ජීවාණු හරණය කරන ආහාරේ අඩංගු ජල ඉවත් වීමක් සිදු නොවන අතර ආහාරයේ සිටින සියලුම ශුද්ධ ජීවීන් විනාශ කෙරේ ජීවාණුහරිත ආහාර ජීවාණුහරණයට භාජනය කළ විගස ශුද්‍ර ජීවීන් ඇතුළු වීම වැළැක්වීම සඳහා භාජන වලට අසුරා මුද්‍රා තමයි භාජන වලට අසුරා මම මේ වැඩිපුර දෙයක් කතා කරන්න හරි භාජන වලට අසුරා මුද්‍රා තමයි තිතක් තිලා ඒ නිසා ජීවාණු හරිත ආහාරයක් එම නිසා ජීවාණු හරිත ආහාරයක් සංවෘත කියන ළමයි වැසුණු සංවෘත සාමාන්‍ය පරිසර තත්ත්වයට දීර්ඝ කාලයක් සාමාන්‍ය පරිසර තත්ත්වයටදී දීර්ඝ කාලයක් ගත මාස වරහන් තුලේ මාස 8ක් 12ක් පමණ නරක් නොවී තබාගත හැකි ඕලමයි දැන් මෙතනදී මේ අපි ගත්තොත් දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් මේ ආහාර හරි දැන් මෙයා ළමයි සාමාන්‍ය කර්මාන්ත වශයෙන් කරනකොට මේවා ගොඩක් වෙනස් වෙනවා හරි මේ කියන කතාව නමුත් මේකෙදී කල්කිරි නිපදවීමේ පියවර හැටියට කියන්නේ ඉස්ලාම කිරි බෝතල්ට අසුරනවා අසුරලා මුද්‍රා තබනවා කියලා. නමුත් මේ ජීවාණුහරණය කරපු ආහාරවල තියෙන විශේෂත්වය තමයි ඒ ජීවාණුහරණය කරපු වෙලාවෙම ආහාරයට එලියෙන් ශුද්ධ ජීවීන් ඇතුල් වෙන්න දෙන්නේ නැහැ. හරි? ඩග්ගල ආහාරය සීල් කරනවා. හරි? දැන් අපි කිරි ගමු. හරි? දැන් මෙතනදී ගත්තොත් කිරි බෝතල්ට අසුරලා මුද්‍රා තබලා ජීවාණුහරණයට ලක් කරනවා. ඒ අදාළ ඒ යන්ත්‍රය දාලා. හරි? එතකොට මේ ආහාර සාමාන්‍යයෙන් ජීවාණු හරණය කලින් පස්සේ
ශුද්‍ර ජීවීන්ගේ හානි නැහැ. අපි කල් කිරිම ගමුකෝ හානි නැහැ. ඒකෙන් හින්දා මේ ආහාර සාමාන්‍ය තත්ත්වයටදී සන්නුරුත පරිසරය, කියන්නේ වැසුණු පරිසරයක සාමාන්‍යයෙන් අපි දන්න සාමාන්‍ය කඩේක කියලා හිතමු. කඩේක ලොකු කාලයක් තියාගන්න පුළුවන්. හරි? සාමාන්‍ය මාස 8ක් 12ක් වගේ කාලයක් තියාගන්න පුළුවන්. හරි? ඕක තමයි මේ කියන්නේ. පැහැදිලි? හරි? පැහැදිලි නේද කතාව? මොකද මේ කියන්නේ කියලා. හරි? එතකොට ඔකට දැන් පැහැදිලි ජීවාණුහරණය කියන්නේ මොකද්ද? ජීවාණුහරණය ප්‍රධාන වශයෙන්ම අපි කතා කරා සාමාන්‍ය තත්ත්වයටදී කොහොමද කරන්නේ? විශේෂ තත්ත්වයටදී කොහොමද කරන්නේ? කල්කිරිය නිපදවීමේ පියවර මෙතන තියලා තියෙනවා. ඊට අමතරව මම දෙයක් කිව්වා. හරි? ඔකට දැන් පැහැදිලි මොකද්ද මේ කතාව කියලා. හරි? එහෙනම් අපි ඊළඟ කොටසට යමු. හරි? Right. Pasteur Eaker. හරි? තාපමය පරිරක්ෂණ ක්‍රමයට තියෙන ඊළඟ එක තමයි Pasteur Eaker. හරි? තාපමය පරිරක්ෂණ ආකාර දෙකයි. එකක් තමයි ජීවාණු වර්ණය, අනිත් එක තමයි Pasteur Eaker. පැහැදිලි? හරි. Pasteur Eaker යටතේ මෙහෙම ලියන්න. Pasteur Eaker කියලා මෙහෙම ලියන්න. ජීවාණු වර්ණයට සාපේක්ෂව අඩු උෂ්ණත්ව තත්ත්වය යොදා ගන්න ලැබේ. ජීවාණු වර්ණයට සාපේක්ෂව අඩු උෂ්ණත්ව තත්ත්වය යොදා ගන්න ලැබේ. ඔව්. අපි ළමයි දැකපු දෙයක් තමයි ජීවාණු වර්ණයේදී ඉහළ උෂ්ණත්ව තත්ත්වය තමයි යොදාගත්තේ. මොකද ඉතා අර අපි ගත්තොත් ජලය වාෂ්ප වෙන උෂ්ණත්ව තමයි යොදාගත්තේ. හරි? නමුත් මෙන්න මේ පැස්ටරීකරණයේදී ජීවාණු වර්ණයට සාපේක්ෂව ඉතාම අඩු උෂ්ණත්ව තමයි යොදාගත්තේ. හරි? සාමාන්‍ය සෙල්සියස් අංක 72 63 80 මෙන්න මේ වගේ උෂ්ණත්ව තත්ත්ව තමයි පැස්ටරීකරණයේදී දාගන්නේ. නමුත් ජීවාණු වර්ණයේදී අපි දැක්කා ඉතා ඉහළ උෂ්ණත්ව තත්ත්වය දාගත්තා. ඉතින් ඕව අහන්න පුළුවන් MCQ වල. හරි? පටලවා දෙන්න පුළුවන්. ඒතකොට ඔබ හැම වෙලේම මතක තියාගන්න ජීවාණු වර්ණයේදී ඉතා ඉහළ උෂ්ණත්වය තමයි භාවිත කරන්නේ. පැස්ටරීකරණයේදී ඊට වඩා අඩු උෂ්ණත්ව තත්ත්ව තමයි භාවිත කරන්නේ. හරි? රයිට්. එයාට මෙහෙම ලියන්න ජීවාණු වර්ණ සාපේක්ෂව අඩු උෂ්ණත්ව තත්ත්වය දාගන්න ලැබේ. බෝවිත ජලයේ තාපාංකයට වඩා බෝවිත ජලයේ තාපාංකයට වඩා බෝවිත ජලයේ තාපාංකයට වඩා පහළ උෂ්ණත්වයක් පවත්වා ගන්න ලැබේ. බෝවිත ජලයේ තාපාංකයට වඩා පහළ උෂ්ණත්වයක් පවත්වා ගන්න ලැබේ. බෝවිත ජලයේ තාපාංකයට වඩා පහළ උෂ්ණත්වයක් පවත්වා ගන්න ලැබේ. මේදී මූලික අරමුණ වනුයේ ආහාරය ඇති ව්‍යාධි ජනකයන් මෙන්ම ඇතැම් එන්සයිම්ද නිෂේධනය කිරීමයි ඒකටම එහෙත් කිසි විටක ශුද්‍ර ජීවීන්ගේ බීජාණු විනාශ වීමක් මෙහිදී සිදු නොවේ. ඕලමයි. දැන් මේ මේ පැස්ටරීකරණයේදී දාගන්නේ අඩු උෂ්ණත්ව තත්ත්ව, ඒ කියන්නේ ජීවාණු වර්ණ සාපේක්ෂව අඩු උෂ්ණත්ව තත්ත්ව. හරි? එතකොට ප්‍රධාන වශයෙන්ම මෙහිදී මේ උෂ්ණත්ව තත්ත්ව ජලයේ තාපාංකයට වඩා පහළයි. ඒ කියන්නේ ජලය වාෂ්ප බවට පත්වන ජලයේ හුමාලයේ බවට පත්වන උෂ්ණත්වයට අඩුයි. ඒ කියන්නේ ජලයේ තාපාංකය. ඔකට කියන්නේ ජලයේ තාපාංකයට වඩා පහළ උෂ්ණත්වය තමයි පවත්වා ගන්න. මේකෙදි වෙන්නේ මේ මේ පැස්ටරීකරණයේ මූලිකම අරමුණ තමයි හරිද? ආහාරය ඇති ව්‍යාධි ජනකයන්. ආහාරයට හානි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ආහාරයේ ඉන්න පුළුවන් යම් යම් අහිතකර මිනිස් සිරුරට අහිතකර. එහෙම නැත්නම් ලෙඩ රෝග සාදන්න පුළුවන්. ව්‍යාධි ජනක කියන එකේ කතාව ඒකයි. ලෙඩ රෝග හදන්න පුළුවන්. හරි? එහෙම නැත්නම් ව්‍යාධි ජනකයන්. හරි? ව්‍යාධි ජනකයන් කියන්නේ ව්‍යාධි ජනක සූත්‍ර දීවි මේ වගේ දේවල් ඇතැම් එන්සයිම්. හරි? ඇතැම් ආහාරයේ තිබෙන්න පුළුවන් යම් යම් අහිතකර එන්සයිම්. නිෂේධනය කිරීම තමයි මේක දිගන්නේ. ඒ කියන්නේ අක්‍රිය කිරීම. විනාශ කිරීමක් නෙවෙයි අක්‍රිය කිරීම. නිෂේධනය. හරි? කිරීමක් තමයි වෙන්නේ. එහෙත් කිසි විටක මේකද කියනවා ශුද්‍ර ජීවීන්ගේ බීජාණු විනාශ වෙන්නේ නැහැලු. හරි? ඕක හොඳට මතක තියාගන්න. මේ මේ කියපු කතාව දැන් කියපු ටික හොඳට මතක තියාගන්න. ජීවාණු හරණයේදී ශුද්‍ර ජීව විනාශ වුණා, ඔවුන්ගේ බීජාණු විනාශ වුණා. හරි? නමුත් මේ පියවරේදී හොඳට මතක තියාගන්න ශුද්‍ර ජීවීන්ගේ බීජාණු විනාශ වීමක් මෙහෙදි වෙන්නේ නැහැ. හරි? හරි? ශුද්‍ර ජීවීන්ගේ බීජාණු විනාශ වීමක් මෙහෙදි වෙන්නේ නැහැ. පැස්ටරීකරණය. හොඳට මතක තියාගන්න. හරි?
හරි. මෙවන් ඊළඟ මෙවන් මෘදු තාපමය තත්ත්වයන් යටතේ පැස්ට්‍රීගණ යටතේ හරි. මෙවන් මෘදු තාපමය තත්ත්වයක් යටතේ මෙවන් මෘදු තාපමය තත්ත්වයක් යටතේ පරිරක්ෂණය කරනු ලබන ආහාර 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 කල් තබා ගැනීමට සිසිලණය වැනි කල් තබා ගැනීමට සිසිලණය වැනි වෙනත් පරිරක්ෂණ ක්‍රමයක් සමග සම්බන්ධ කළ යුතුය වේ සම්බන්ධ කළ යුතුය වේ සිසිලණය වැනි වෙනත් පරිරක්ෂණ ක්‍රමයක් සමග සම්බන්ධ කළ යුතුය වේ හරි වේගය වැඩි නම් මේ වීඩියෝ එක නවත්තලා ලියා ගන්න පුළුවන් හිමින් සිරි හරි කිසි බාධාක් නැහැ කාගෙම හරි තේරුණානි හරි මොකද මට අර හිමීට හිමීට උගන්ලා පුරුද්දක් නැහැ හරි හරි තමයි මේ පැස්ට්‍රයි කරන්නේදී අපි කිව්වා අඩු උෂ්ණත්ව තත්ත්ව තමයි යොදාගන්නේ ඒක ජීවාණු හරණයට සාපේක්ෂව අඩු උෂ්ණත්ව තත්ත්ව තමයි යොදාගන්නේ පැහැදිලිද එතකොට මේකෙදි කිසිම විටක මේකෙදි කියනවා මේකෙදි යොදාගන්නේ අර මෘදු තාපමය තත්ත්වයක් නේ කියන්නේ අඩු තාපමය තත්ත්වයක් තමයි යොදාගන්නේ එතකොට මේ අපි ගත්තොත් එහෙම පැස්ට්‍රයි කරන යටතේ අපි ගත්තොත් එහෙම පරිරක්ෂණය කරන ආහාර කල් තියා ගන්න එහෙම නැත්නම් කල් තබා ගන්න තවත් පරිරක්ෂණ ක්‍රමයක් එක්ක ඈඳන්න ඕන තවත් පරිරක්ෂණ ක්‍රමයක් එක්ක සම්බන්ධ කරන්න ඕන අපි ගත්තොත් උදාහරණයක් වශයෙන් කිරි පරිරක්ෂණ මේ පැස්ට්‍රයි කරනවා කියලා හිතන්න කිරි එතකොට මේ කිරි ආහාර ඔයාලා දැකලා ඇති ඔය කිරි පැකට් එකේ මේවා ෆ්‍රිජ් වල තමයි දාන ශීතල කරන වල තමයි දාන්නේ ඇයි ඒවා එළිය තිබ්බොත් නරක් වෙනවා ඇයි එතකොට එහෙනම් කරලා තියෙන මොකද්ද මේ පැස්ට්‍රයි කරන්නේ හරි ඒවා එළිය තියන්නේ නැහැ ෆ්‍රිජ් වල තමයි තියෙන්නේ ඒ කියන්නේ පැස්ට්‍රයි කරන්නේ කරන ආහාර අනිවාර්යෙන්ම ෆ්‍රිජ් එක තමයි දාලා තියන්නේ ඒ කියන්නේ සිසිලණය වැනි වෙනත් පරිරක්ෂණ ක්‍රමයක් ඈඳන්න ඕන මම කියන එක තේරෙනවනේ හරි ඒ අර්ථයෙන් මෙහෙම ලියන්න පැස්ටරීකරණය මූලික ක්‍රමයේද තුනක් යටතේ සිදු කරයි මේ දෙයින් ළමයි පැස්ටරීකරණය මූලික ක්‍රමයේද තුනක් යටතේ සිදු කරයි අංක එක තමයි ඉහළ උෂ්ණත්ව කෙටි කාල ක්‍රමය මේ ඉංග්‍රීසි වචනත් එක ලියා ගන්න high temperature short time හරි ඒ කියන්නේ ඉතාමත් ඉහළ උෂ්ණත්වය කෙටි කාල ක්‍රමය ඒ කියන්නේ කෙටි කාලයක් ඒ කියන්නේ ඉතා ඉහළ උෂ්ණත්වයකදී තප්පර 15කයි කෙටි කාලයක් මේ පැස්ටරීකරණය සිදු කරනවා අනිත් එක තමයි පහළ උෂ්ණත්ව දිගු කාල ක්‍රමය කියන්නේ ඉතාමත් අඩු උෂ්ණත්ව ක්‍රමය ඉතාමත් අඩු උෂ්ණත්වයක් යොදාගන්නේ ඉතාමත් අඩු කියන්නේ සාමාන්‍යයෙන් මම හැම වෙලෙම කියන දේ තමයි දැන් ජීවාණු හරණය සාපේක්ෂව හරි ජීවාණු හරණය සාපේක්ෂව අඩු උෂ්ණත්වය හරි එතකොට පහළ උෂ්ණත්වය දිගු කාල ක්‍රමය කියලා කියන්නේ මෙතෙන් යොදාගන්නේ පහළ උෂ්ණත්වයක් අපි ගත්තොත් සාමාන්‍යයෙන් උදාහරණෙද දීලා තිනවා සෙල්සියස් අංශක 63යි විනාඩි 30 කාලේ වැඩි වෙලා තියෙනවා හරි අරගේ තප්පර 15යි ඉහළ උෂ්ණත්ව කෙටි කාල ක්‍රමයේදී මේකෙදි විනාඩි 30යි ඒ වගේම ශ්‍රණික ක්‍රමය ගත්තොත් සෙල්සියස් අංශක 80 උෂ්ණත්වයේදී තප්පර 1 2 අතර කාලයක් ප්‍රධාන වශයෙන්ම ආහාර පැස්ට්‍රීකරණයට ලක් කරනවා හරි රයිට් ඒ යටතේ මෙහෙම ලියන්න බලමු ඊට කලින් ඒ යටතේ මෙහෙම ලියන්න පහලින් මෙහෙම ලියන්න හරි දැන් ඔබට පැහැදිලිනේ පැස්ට්‍රීකරණයේ මූලික ක්‍රමයේ තුන නේද පැහැදිලිනේ හරි තුනක් තියෙනවා ඒ තුන ඔබට පැහැදිලි වෙන්න ඕන පැහැදිලි හරි එහෙනම් මේ යටතේ මෙහෙම ලියන්න මෙම ක්‍රමය මගින් පාශ්චරීකృత මෙදී පාශ්චරීකృత මේ වචනේ බලලා ලියා ගන්න හරි වෙන වෙනම ලියා ගන්න එපා පාශ්චරීකృత මෙම ක්‍රමය මගින් පාශ්චරීකృత ආහාර ශීතකණය තුල සෙල්සියස් අංශක 10ට අඩු දන්නවන්නේ සෙල්සියස් අංශක 10 කියලා ලියන්න පොඩි ළමයි නෙවෙයි සෙල්සියස් අංශක 10ට අඩු උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 10 හරි 10 මේ 10 දන්නවනේ 10 සෙල්සියස් අංශක 10ට අඩු උෂ්ණත්වයේ ගබඩා කර තබාගත යුතුය ගබඩා කර තබාගත යුතුය ගබඩා කර තබාගත යුතුය ඕලමයි දැන් දන්නවා ඇයි මේ පාස්චරීකృత එහෙම නැත්නම් පැස්ටරීකරණය කරන ආහාර
සිසිලනේ වැනි වෙනත් පරිරක්ෂණ ක්‍රමයක් එක්ක ඈඳන්නේ කියලා සම්බන්ධ කරන්නේ කියලා. හරි? ඔබ දන්නවා මම ඒකට උත්තරේ මම කලින් කිව්වා. හරි? හරි? එතකොට ඔබ හොඳට මතක තියාගන්න පැස්ටරීකරණයට ලක් කරපු ආහාර අනිවාර්යයෙන්ම සීතකරණයක් තුළ සෙල්සියස් අංශක 10ට අඩු උෂ්ණත්වයේ ගබඩා කළ යුතුයි කියන එක ඔබ මතක තියාගන්න. හරි? එහෙනම් පැස්ටරීකරණය ඉවරයි. එමත තාපමය පරිරක්ෂණ ක්‍රම ටික ඉවරයි. දැන් අපි යන්නේ භෞතික ක්‍රම යටතේ තියෙන තවත් එක් ක්‍රමයක් තමයි අඩු උෂ්ණත්ව භාවිතයෙන් ආහාර පරිරක්ෂණ ක්‍රමවලට. හරි? අඩු උෂ්ණත්ව භාවිතයෙන් ආහාර පරිරක්ෂණ ක්‍රමවලට. ඒකෙදි මේ මේ පරිරක්ෂණ ක්‍රමයේදී බොහෝ දුරට අඩු උෂ්ණත්ව තමයි යොදාගන්නේ. දැන් අරකෙදි අර අපි කතා කරපු තාපමය ඒ වචනෙම තියෙනවා. මේ තාපමය පරිරක්ෂණ භාවිතයෙන් එහෙමත තාපමය භාවිතයෙන් ආහාර පරිරක්ෂණයේදී තමත් ඉහළ උෂ්ණත්ව තමයි යොදාගන්නේ. හරි? අඩුෂ්ණත්ව භාවිතයෙන් නමේම තියෙන අදහස අඩුෂ්ණත්ව තත්ත්වය තමයි භාවිතා කරන්නේ. එක තමයි ළමයි ශීතනය, දෙක තමයි අධි ශීතනය, තුන තමයි ශීත වියදීම. හරි? අඩුෂ්ණත්ව භාවිතයෙන් ආහාර පරිරක්ෂණය කරන ක්‍රමවල ප්‍රධාන ආකාර තුන, ශීතනය, අධි ශීතනය, ශීත වියලීම. හරි? ශීතනය, අධි ශීතනය, ශීත වියලීම මෙන්න මේ කියන ක්‍රම තුන යටතේම, එහෙම නැත්නම් මේ ආහාර පරිරක්ෂණ ක්‍රම තුන යටතේදීම යොදාගන්නේ මොකද්ද? අඩුෂ්ණත්වයක්. හරි? ඕක තමයි මේකේ විශේෂත්වය. රයිට්. ඒ අර්ථෙම මෙහෙම ලියාගන්න. ඒ අර්ථෙම මෙහෙම ලියන්න. ශීතනය හා අධිශීතනය. ශීතනය හා අධිශීතනය. ශීතනය හා අධිශීතනය. මෙහෙම ලියාගන්න. ශීතනය හා අධිශීතන මූල ධර්ම. අපි ඒක කතා කරමු ඉස්සලාම. හරි? ශීතනය හා අධිශීතන මූල ධර්ම. මෙයා ඔක්කොම ගැන දන්නව නේද? සාමාන්‍ය මොන හරි කෑමක් ෆ්‍රිජ් එකේ දාන්නේ. ඕක තමයි මේ කතා කරන්නේ. හරි? මොන හරි කෑමක් අපි දානව නේද ෆ්‍රිජ් එකේ. ඇයි ඒ මොකද්ද ඒ කරන්නේ? දැන් උදාහරණ වශයෙන් ගත්තොත් දැන් එළවලු පළතුරු ඒ වගේ දේවල් දානවා බොහෝ දුරට. මස්. හරි? ඒ වගේ දේවල් දානවා. සාමාන්‍ය මස් කෑල්ලක් අපි නිකන් සාමාන්‍ය පරිසර තත්ත්වයට දීපුවොත් ඔකට හොඳට දන්න දේ සාමාන්‍ය දැනීම තියෙන ළමයිට නේද විශ්ලේෂණය කරන්නේ. එතකොට සාමාන්‍ය දැනීම තියෙන ළමෙක් දන්නවා සාමාන්‍ය මස් කෑල්ලක් එළිය තිබ්බාන් පස්සේ ඕක දවසින් දෙකෙන් ඉවරයි. කුමලා නරක්ලා යනවා. දවස් දෙකක් නම් තියෙන්නේ නැති ඒ දවසින් දෙකෙන් ඕක ඉවරයි නරක් වෙනවා. නමුත් මේ ශීතකරණයට දාපම් මොකක්ද වෙන්නේ? මස් කෑල්ලක් සාමාන්‍ය සතියක් දෙකක් මාසයක් වුණත් තියාන්න පුළුවන්. හරි? හරි? ඕක තමයි මේ ක්‍රමයේදී කතා කරන්නේ. ශීතනේ සාදි ශීතන මූලධර්ම. මේ යටතේ මේදී සක්‍රීය ජලයේ ක්‍රියාකාරීත්වය අඩු කරයි. මේදී සක්‍රීය ජලයේ ක්‍රියාකාරීත්වය අඩු කරයි. ඔයාලා මේ ශීතනයේදී සහ අධිශීතනයේදී වෙන්නේ ප්‍රධාන වශයෙන්ම මේ සක්‍රීය ජලයේ ක්‍රියාකාරීත්වය අඩු කරනවා. හරි? යම් ජලයේ යම් ක්‍රියාකාරීත්වයක් තියෙනවා නම් ඒ ක්‍රියාකාරීත්වය අක්‍රීය කිරීමක් තමයි කරන්නේ. ඒ කියන්නේ ක්‍රියාකාරීත්වය අඩු කිරීමක් කරන්නේ. හරි? පැහැදිලිනේ? අර ඒකනේ දැන් අයිස් සෝරි ජලයේ ෆ්‍රිජ් එකකට දාපුවම සෙනිය කැට වෙන්නේ. හරි? ඒකද ඒ තියෙන්නා වූ යම් කිසි ක්‍රියාකාරීත්වයක් අඩු කරලා තියෙනවා. එමෙන්ම අධිශීතනයේදී සචල ජලය අචල කිරීම අපේක්ෂා කරයි. එමෙන්ම අධිශීතනයේදී සචල ජලය අචල කිරීම අපේක්ෂා කරයි. ඔව්. අපි යනවා සාමාන්‍යයෙන් ජලය නිකන් හිතන්න සචලව තියෙන්නේ. හරි? සචල ජලය සාමාන්‍ය අචල කිරීමක්, නිශ්චල කිරීමක් වගේ අදහස් ගන්න එන්නේ. අචල කිරීමක් තමයි මේ අධිශීතනයේදී වෙන්නේ. රයිට්. නිශ්චිත අවකාශික උෂ්ණත්වය අවට පරිසරයේ උෂ්ණත්වයට වඩා පහළාගේක පවත්වාගෙන මෙමගින් සිදු කරයි. ඔව්. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් ඔන්න ෆ්‍රිජ් එකක් තියෙනවා කාමරයක. ඒ ෆ්‍රිජ් එක තියෙන අවට පරිසරයේ උෂ්ණත්වය අපි ගත්තොත් එහෙම ඉතාමත් වැඩි. අපි හිතමු සෙල්සියස් අංශක 27යි කියලා. නමුත් ඒ ෆ්‍රිජ් එකේ තුල උෂ්ණත්වය කීයද? ඊට වඩා අඩුයිනේ. පැහැදිලි මම කියන එක. හරි? දැන් සාමාන්‍යයෙන් යම් කාමරයක ඔන්න ෆ්‍රිජ් එකක් තියෙනවා. මේ මම තේරුම් කරලා දෙන්න කියන්නේ මේ කතාව. හරි? ඔය දෙවෙනි කතාව ඔබට පේන මෙන්න මේ දෙවෙනි කතාව තේරුම් කරන්න කියන්නේ. ඒක නිශ්චිත අවකාශ උෂ්ණත්වය අවට පරිසරයේ උෂ්ණතාවට වඩා පහළගේ පවත්වා ගැනීම තමයි මේ ශීතනයේ අධිශීතනයේදී වෙන මූලධර්මය. මම ඕක පැහැදිලි කරන්න තමයි මෙහෙම කියන්නේ. ඔන්න ෆ්‍රිජ් එකක් තියෙනවා. මේ ෆ්‍රිජ් එක කාමරය ඇතුලේ තියෙන්නේ. ඒ කාමරයේ අවට උෂ්ණත්වය එහෙම තමයි කාමරය තුල උෂ්ණත්වය සෙල්සියස් අංශ 30ක් වෙන්න පුළුවන්. නමුත් අර ෆ්‍රිජ් එකේ ඇතුලේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 10යි 15යි. එතකොට ඔබට තේරෙනවා මේ ෆ්‍රිජ් එකේ අවට, ඒ කියන්නේ නිශ්චිත අවකාශයක උෂ්ණත්වය අර අවට පරිසරයේ උෂ්ණත්වයට වඩා පහළගේක පාත්තා ගැනීමක් තමයි ඔය ශීතකරණය තුල වෙන්නේ. හරි? පැහැදිලි මං කියන කතාව නේද? හරි? ඒ කියන්නේ මේ නිශ්චිත අවකාශය, කියන්නේ ෆ්‍රිජ් එකේ තියෙන මේ අවකාශය මත ෆ්‍රිජ් එක ඇතුලේ උෂ්ණත්වය මේ අවට පරිසරයේ උෂ්ණත්වයට වඩා පහළගේක තමයි පවත්වා ගන්න. හරි? ඉතින් ඒක තමයි මේ ශීතනයේ අධිශීතනයේ ප්‍රධාන වශයෙන් වෙන්නේ. හරි? එහෙනම් අපි ඔවුලමයි. එහෙනම් අපි යමු තවදුරටත් කතා කරන්න ඊළඟට. හරි? හරි.
හරි. චීතන මගින් ආහාර පරිරක්ෂණයේදී ආහාර විශේෂයෙන්ම බැලැක්වීමට පහත දැක්වෙන පියවර අනුගමනය කළ හැකි. ඕලම සාමාන්‍යයෙන් දැන් ෆ්‍රිජ් එකක කෑම දාපුවාම හොදුරට ආහාර ළමයි නරක් වෙන මේ විස වෙන්න පුළුවන්. සෝරි විස වෙන්න වෙන්න පුළුවන්. හරි ඒක වෙන්න පුළුවන්. හරි බහුලවම වෙන්නේ නැහැ. නමුත් ඒක වෙන්න පුළුවන්. එතන මේ විශේෂයෙන් බැලැක්වීමට යම් යම් ක්‍රියාමාර්ග අනුගමනය කරන්න පුළුවන්. ඒ ක්‍රියා ඒ අනුගමනය කරන ක්‍රියාමාර්ග තමයි දැන් කතා කරන්න යන්නේ. හරි හරි ළමයි. මෙහෙම ලියා ගන්න. ශීතකරණේ මේ මේ එක දෙක දාලා ලියා ගන්න. හරි මං කියන දේ ලියන්න. ශීතකරණේ තැම්පත් කරන ලබන පිසින ලද ආහාර ශීතකරණේ තැම්පත් කරන ලබන පිසින ලද ආහාර ඊළඟ ආහාර වේල සඳහා නැවත රත් කළ පසු ශීතකරණේ තැම්පත් කරන ලබන පිසින ලද ආහාර ඊළඟ ආහාර වේල සඳහා නැවත රත් කර පසු භාවිත කිරීම ශීතකරණේ තැම්පත් කරන ලබන පිසින ලද ආහාර ඊළඟ ආහාර වේල සඳහා නැවත රත් කළ පසු භාවිත කිරීම ඕලමයි මේ ශීතකරණේ තැම්පත් කරලා කරන සාමාන්‍ය උයපු ආහාර අපි තුමු බත් එකක් කියලා මම මේ සරලව කියන්නේ හරි බත් එකක් කියලා ඉදමු ඔය ආහාරය නැවතත් දැන් උදේ බත් එක කාලා අඩුව අපි ෆ්‍රිජ් එකට දානවා ඕක පිසලානේ තියෙන්නේ ඔය ආහාර ළමයි එහෙමම ෆ්‍රිජ් එකෙන් අරන් කෑවොත් ඒක ගැටලුවක් ඒක විස වෙන්න පුළුවන් නමුත් මේ බත් එක පොඩක් රත් කරලා කන්න කියලා තමයි කියන්නේ හරි තේරුණාද ආයෙත් භාවිත කරනවා නම් ෆ්‍රිජ් එකට උයපු ආහාරය දාලා ආයෙ භාවිත කරනවා ඒක පොඩක් රත් කරලා ගන්න කියලා තමයි කියන්නේ එතකොට විස වෙන්නේ නැහැ දෙවෙනි එක තමයි සාමාන්‍ය සීත කුටියේ තුල සාමාන්‍ය සීත කුටියේ තුල සෑම විටම උෂ්ණත්වය සාමාන්‍ය සීත කුටියේ තුල සෑම විටම උෂ්ණත්වය සෙල්සියස් අංශක 5ට අඩුවෙන් පවත්වා ගැනීම සෑම විටම උෂ්ණත්වය සෙල්සියස් අංශක 5ට අඩුවෙන් පවත්වා ගැනීම සාමාන්‍ය සීත කුටියේ තුල සෑම විටම උෂ්ණත්වය සෙල්සියස් අංශක 5ට අඩුවෙන් පවත්වා ගැනීම ඔලමයි අපි දන්නවා සාමාන්‍ය ෆ්‍රිජ් එකක් ඇතුලේ ගත්තොත් ඒකේ තියෙනවා ළමයි ප්‍රධාන වශයෙන්ම සාමාන්‍ය ශීත කුටියක් සහ අධිශීතනය කරන කොටස් දෙකක් කියලා ගත්තා. එතනදී මේ සාමාන්‍ය ශීත කුටියේ සාමාන්‍යයෙන් සෙල්සියස් අංශක 5ට අඩුවෙන් පවත්වා ගැනීම තමයි මෙතෙන්දී කරන්නේ. රයිට්. තුන්වෙනි එක තමයි ශීතකරණ ඉතාපිරිසුව තබා ගැනීම. ශීතකරණ ඉතාපිරිසුව තබා ගැනීම. ශීතකරණ ඉතාපිරිසුව තබා ගැනීම. ශීතකරණ ඉතාපිරිසුව තබා ගැනීම. ඔව් ෆ්‍රිජ් එක අපිට පුළුවන් පිරිසිදුව තියාගන්න හරි එතකොටත් ආහාර විසීම වැලක් වෙනවා හතරවෙනි කාරණාව ශීතනයට ප්‍රථම ශීතනයට ප්‍රථම ආහාර ද්‍රවිතා හොඳින් වසා ඇසුරුම් කිරීම ශීතනයට ප්‍රථම ආහාර ද්‍රවිතා හොඳින් වසා ඇසුරුම් කිරීම ශීතනයට ප්‍රථම ආහාර ද්‍රවිතා හොඳින් වසා ඇසුරුම් කිරීම ඕලමයි සාමාන්‍යයෙන් මේ ෆ්‍රිජ් එකට අපි ආහාරයක් දානකොට ඒ ආහාරය දැලවුලුවක් වේවා පළතුරක් වේවා මොකක් හරි දානකොට ඔහේ දාන්නේ නැහෙනි. ඒක අපි ආවරණය කළා තමයි දාන්නේ. එතකොටත් විශේෂයෙන් ආව වෙන්න පුළුවන්. හරි. අවසානික පස්වෙනි කාරණාව. ඉහළ කොටස් වහාම ආහාරයට ගත හැකි ආහාරද? ඉහළ කොටස් වහාම ආහාරයට ගත හැකි ආහාරද? පහළ කොටස් එළවලු සඳහාද වෙන් කිරීම. පහළ කොටස් එළවලු සඳහාම වෙන් කිරීම. ඕලම දැන් සාමාන්‍යයෙන් ෆ්‍රිජ් එක ඉහළ කොටස. හරි සාමාන්‍යයෙන් වහාම ආහාරයට ගන්න පුළුවන් ආහාර සඳහාත් ඒ වගේම පහළ කොටස එළවලු සඳහාත් වෙන් කරොත් සාමාන්‍යයෙන් විසවීම වෙන්නේ නැහැ. ඉතින් ওই විදිහ තමයි සාමාන්‍ය ආහාර විසවීම. එහෙම නැත්නම් ෆ්‍රිජ් එක එහෙම නැත්නම් ශීතනය මගින් ආහාර පරිරක්ෂණය කරනකොට මේ ආහාර විසවීම වෙන්න පුළුවන්. ඒ වළක්වා ගැනීමට ගන්න පුළුවන් පියවර ඔව තමයි. රයිට්. මෙතෙන්දි කියනවා ශීතනයේදී උෂ්ණත්වය සෙල්සියස් අංශකින් 0.15 අතර පවත්වා ගත යුතුයි. අනිවාර්යම ශීතනයේදී මේ ෆ්‍රිජ් එකේ උෂ්ණත්වය හරි මේක ශීතනය කියන්නේ මේක සාමාන්‍ය උෂ්ණත්වයක් නෙමෙයි මේකද භාවිතා වෙන්නේ කියන්නේ සාමාන්‍ය ශීතන ක්‍රමවේදයක් හරි එතකොට මෙතනදී ශීතනයේදී උෂ්ණත්වය සාමාන්‍යයෙන් ඒ ෆ්‍රිජ් එක ඇතුළේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 5.15 අතර අගයක තමයි පවත්වා ගන්න ඕන කියන්නේ ඉතින් ඕවා හොඳට මතක තියාගන්න රයිට් අපි ඊළඟ කතාවට යමු අධිශීතනය හරි ඔව් යම් ආහාරයක් මිදෙන උෂ්ණත්වයට අඩු උෂ්ණත්වයක එහෙම නැත්නම් සෙල්සියස් අංශක -18කට පත් කිරීම මගින් ආහාර පරිරක්ෂණය අධිශීතනයේ සාදුන. සාමාන්‍ය ළමයි යම් ආහාරයක් අපි දන්නවා මිදෙන උෂ්ණත්වයකට වඩා අඩු උෂ්ණත්වය කියන්නේ ඉතාමත් පහළ හරි ඒ කියන්නේ සෙල්සියස් අංශක -18ට වගේ උෂ්ණත්වයක පත් කිරීම මගින් මේ ආහාර පරිරක්ෂණය කිරීම තමයි අධිශීතනය කිරීම කියන්නේ. අධිශීතනය. නැත්නම් අධිශීතනය කියන වචනේ මතක තියාගන්න මෙහෙම ශීතනයට වඩා පහළ උෂ්ණත්වයක් තමයි යොදාගන්නේ. සාමාන්‍ය ශීතනයට වඩා
පහළ උෂ්ණත්වයක් යොදා ගැනීමෙන් ආහාර පරිරක්ෂණය කිරීම තමයි අධිශීතනය කිරීම කියන්නේ. එතකොට ඔය දැන් මම කියපු යම් නිර්වචනයක් වගේ දෙයක් දැන් කියවුණා මගේ කටින් ඒක ලියන්න එපා. ඔබට මම මෙතන දීලා තියෙනවා. හරි. ලියන්න ඕන දේ ඒක ලියන්න. හරි. රයිට්. එක එක ආහාර සඳහා වෙන වෙනම අධිශීතන අංක ඇත. අපි දන්නවා සාමාන්‍යයෙන් එක එක ආහාර සඳහා විවිධ ආහාර වර්ග තියෙනවා අපි ආහාරයට ගන්න ලබන. හරි. එතකොට එක එක ආහාර සඳහා වෙන වෙනම අධිශීතන අංක තියෙනවා. හරි. එබැවින් අධිශීතනය කිරීමට පෙර එම අංක පිළිබඳ අවබෝධයක් තිබිය යුතුයි. හරි. අපි සාමාන්‍යයෙන් අධිශීතනය කරන්න කලින් මෙන්න මේ අධිශීතන අංක කියලා දෙයක් තියෙනවා. හරි. එක එක ආහාර සඳහා. එතකොට මේ අධිශීතන අංක පිළිබඳ යම් අවබෝධයක් අපට තිබිය යුතුයි. හරි. අපි බලමු මොකද්ද මේ අධිශීතන අංකය කියන්නේ කියලා. රයිට්. අධිශීතන අංකය. මෙහෙම ලියා ගන්න. පළමු අයිස් කැටය දැකිය හැකි උෂ්ණත්වය. පළමු අයිස් කැටය දැකිය හැකි උෂ්ණත්වය. මොකද්ද මේ අධිශීතන අංකය කියලා කියන්නේ? යම් ආහාරයක් අපි දානවා. අපි හිතමු දානවා කියලා යම් කෝඩියල්ලක් දැන් පළතුරු කෝඩියල්ලක් දානවා දැන් ඔන්න ෆ්‍රිජ් එකේ උඩ කොටසට ඒ කියන්නේ ෆ්‍රිජ් එකේ අධිශීතනය කියන කොටසට එහෙම අත ඔකට කියනවා මේ ඩීෆ්‍රිෂර්ද ෆ්‍රෙෂ් මොකක් හරි වචනක් කියනවා ඩීෆ්‍රිෂර් දුක දුක කියන්නේ හරි මට මතක නැහැ දැන් සාමාන්‍ය ගමේ ගොඩ කියන්නේ එහෙමනේ සාමාන්‍ය ඩීෆ්‍රිෂර් එක නේද එහෙමනේ කියන්නේ එතකොට අධිශීතන කුටීරයට දානවා යම් අපි මොන හරි ජූස් එකක් හදලා හරි හරි දාපුවන් පස්සේ ඒ ප්‍රොඩියුස් එකේ පළවෙනි අයිස් කැටේ දකින්න පුළුවන් උෂ්ණත්වයට තමයි අපි කියන්නේ අධිශීතන අංකය කියලා. පැහැදිලිද? හරි. මම කියපුව එක පැහැදිලිද? හරි. යම් ජූස් එකක් මොන හරි පළතුරු මොන හරි බීමක් හදලා දාන ෆ්‍රිජ් එකේ උඩ කොටසට ඒකේ ටික වෙලාවක් යනකොට ඔකට දන්නවා අයිස් කැට හිටිනවා. හරි. මොකද තමයි අධිශීතන කියන්නේ අයිස් මේ කැට වෙනවා. මේකට මේ නිකන් අපි සචල විදියට දකින්න තියෙන අචල වීමක් වෙනවා. එහෙම නැත්නම් අයිස් කැට වෙනවා. හරි එතකොට මේ අධිශීතන අංකය කියලා කියන්නේ මේ ෆෘට් ජූස් එකේ පළවෙනි අයිස් කැටේ දකින්න පුළුවන් උෂ්ණත්වය තමයි අධිශීතන අංකය කියන්නේ මෙන්න මේ අධිශීතන අංකය ඒ ආහාරය සඳහා වෙනස් ඒ කියන්නේ අධිශීතනය කිරීමට පෙර අනිවාර්යයෙන්ම ඒ ආහාරයට තියෙනා වූ අධිශීතන අංක පිළිබඳ යම් අවබෝධයක් තිබිය යුතුයි ඒක තමයි මේ කියන්නේ හරි පැහැදිලි එහෙනම් අධිශීතන අංකෙත් කියන්නේ මොකද්ද කියන එකත් ඔකටිය දැන් දන්නවා අපි ඊළඟට රයිට් විවිධ ආහාර සඳහා වූ අධිශීතන අංක අපි ගත්තොත් එළවලු මම මෙතන අධිශීතන අංකය ගැන විතරයි කියන්නේ එළවලු ගත්තොත් ප්‍රධාන ශ්‍රීම අධිශීතන අංකය ඍණ 0.8 2.8 ක ප්‍රමාණයක් වෙනවා ඒ වගේම පළතුරු ගත්තොත් ඍණ 0.9 2.7 ඒ වගේම මස් ගත්තොත් ඍණ 1.7 2.2 මාළු ගත්තොත් ඍණ 0.6 2.0 ඒ වගේම කිරි ගත්තොත් ඍණ 0.5 ඒ වගේම බිත්තර ගත්තොත් ඍණ 0.5 වගේ අගයන් තමයි මේ අධිශීතන අංක විදිහට අපිට ගන්න වෙන්නේ. හරි මේවා එන්න ඕන තමයි සෙල්සියස් අංශක වලින්. හරි සෙල්සියස් අංශක වලින් තමයි එන්න ඕන. මෙතන දාලා නැහැ මේ අධිශීතන අංක සෙල්සියස් අංශක වලින් තමයි එන්න ඕන. එතකොට ඒ ආහාර සඳහා මේ වගේ වෙන වෙනම අධිශීතන අංක තියෙනවා. හරි රයිට්. ඒ අර්ථය අපි කතා කරමු ප්‍රධාන අධිශීතන ආකාර දෙකකින්. ප්‍රධාන අධිශීතන ආකාර දෙකකින් එකක් තමයි කඩිනම් අධිශීතනය දෙවෙනි එක තමයි සෙමෙන් සිදුවන අධිශීතනය. පළවෙනි එක තමයි කඩිනම් අධිශීතනය දෙවෙනි එක තමයි සෙමෙන් සිදුවන අධිශීතනය. පැහැදිලි? කඩිනම් අධිශීතනය දෙවෙනි එක තමයි සෙමෙන් සිදුවන අධිශීතනය. හරි? හරි ළමයි. එහෙනම් අපි යමු ඒ අධිශීතන ආකාර දෙක ගැන කතා කරන්න. පළවෙනි එක තමයි කඩිනම් අධිශීතනය අනිත් එක තමයි සෙමෙන් සිදුවන අධිශීතනය. රයිට්. මම ඔක්කොම එකට වගේ දීලා තියෙනවා හරි රයිට් මෙහෙම ලියන්න සෙමෙන් සිදුවන අධිශීතනයේදී ආහාරය තුළ විශාල අයිස් කැට සෑබ් දෑදීමෙන් අභ්‍යන්තර සිදුවීම් හා හානි වීමෙන් ආහාරය ඇති දියර ඩ්‍රිප් කියලා කියනවා හරි මේවට පිටතට කාන්දු වී ශුද්‍ර පෝෂක ඉවත්වේ හරි ඉවත්වේ හරි කියන්නේ සෙමෙන් සිදුවන අධිශීතනයේදී ආහාරය තුළ ළමයි විශාල අයිස් කැට හැදෙන්න පුළුවන් මේ අයිස් කැට විශාල අයිස් කැට ආහාරය තුළ නිර්මාණය වීමෙන් මේ අභ්‍යන්තරයේ ආහාරයේ අභ්‍යන්තරයේ සිදුරුවීම් වෙන්න පුළුවන්. හරි? සිදුරුවීම් වෙලා හානි වීමෙන් ආහාරයෙන් මේ දියර ඩ්‍රිප් වගේ දේවල් දියර වගේ දේවල් පිටතට කාන්දු වෙන්න පුළුවන්. ඒ කාන්දුන දියරයත් එක්ක ශුද්‍ර පෝෂක ආහාරය තුල තියෙනවා ඊටමත් අනුන පෝෂක තියෙනවා කියලා දෙයක් මම කිව්වා. එතකොට මේ පෝෂක ඉවත් වෙන්න පුළුවන්. පැහැදිලි? හරි? එතකොට මේ පෝෂක වල තියෙන්න පුළුවන් ළමයි ප්‍රධානශම මම අමතර දෙයක් කියනවා ෆොලික් ආම්ලය, ඒ වගේම නියසින්, පැන්තොනි අපි ගත්තොත් එම පැන්ටොතෙනික් වගේ ඉතාමත් වැදගත් පෝෂණ කොටස් මේ ආහාරය තුළ තියෙන්න පුළුවන්. ඒ ඒවා මේ සෙමෙන් සිදුවන අධිශීතනයේදී අර සිදුවෙන්නා වූ මේ ඩ්‍රිප් එක එහෙම නැත්නම් එළියට එන මේ දියරත් එක්ක
අනිවාර්යයෙන්ම මේ පෝෂක කොටස් ඉවත් වෙන්න පුළුවන්. ඊළඟ කතාව තමයි කඩිනම් අධිජීතනය. අපි කතා කරේ අධිජීතන ආකාර දෙකක්, සිමෙන්ති දුර අධිජීතනය, අනිත් එක තමයි කඩිනම් අධිජීතනය. කඩිනම් අධිජීතනයේදී වෙන්නේ කුඩා අයිස් කැට විශාල ප්‍රමාණයක් හැදෙනවා. කඩිනම් අයිස් අධිජීතනයේදී ඉක්මනින් සිදු වන අධිජීතනයේදී කුඩා අයිස් කැට විශාල ප්‍රමාණයක් හැදෙනවා. හරි? එමගින් ಗುಣ හානීමක් වෙන්නේ නැහැ. හරි? ඒ කියන්නේ කඩිනම් අධිජීතනයේ සාමාන්‍යයෙන් විශාල අයිස් කැට ප්‍රමාණයක් හැදෙනවා. නමුත් මහා ලොකු ಗುಣ හානියක් වෙන්නේ නැහැ. සිමෙන්ති දුර අධිජීතනයේ තමයි ಗುಣ හානියක් වෙන්නේ. හරි? ඔබට එය පැහැදිලි? එහෙනම් අධිජීතනයේ බලපෑම අපි බලමු. අධිජීතනයේ බලපෑම. හරි? Right. එක දාලා මෙහෙම ලියන්න. පහළ උෂ්ණත්වයේදී බොහෝ ශුද්‍ර ජීවීන්ට වර්ධනය විය නොහැකිය. පහළ උෂ්ණත්වයේදී බොහෝ ශුද්‍ර ජීවීන්ට වර්ධනය විය නොහැකිය. ඔව් අපි දන්නවා සාමාන්‍යයෙන් බොහෝමයක් අහිතකර ශුද්‍ර ජීවීන්ට මේ ආහාරය විස වීම ඇති වෙන, එහෙම නැත්නම් ආහාරයට හානි කරන්න පුළුවන්, මිනිස් පරිභෝජනයේදී මිනිසාට හානි කරන්න පුළුවන් මේ අහිතකර ශුද්‍ර ජීවීන්ගේ ක්‍රියාවලිය වැළැක් වෙනවා ඉතාමත් පහළ උෂ්ණත්වයේදී. හරි? මොකද අධිශීතනයේදී අපි යොදාගන්නේ ඉතාමත් පහළ උෂ්ණත්වය. රයිට්. දෙවෙනි කතාව සෙමෙන් සිදුවන අධිශීතනයේදී පමණක් ප්‍රෝටීන් වල බලපෑම ඇති විය හැක. අපි දන්නවා සෙමෙන් සිදුවන අධිශීතනයේදී පෝෂණ කොටස් හාල්ට හානි වෙන්න පුළුවන්. මේකෙදිත් කියනවා සෙමෙන් සිදුවන අධිශීතනයේදී පමණක් මේ ආහාරය තුල ඉදෙන්නව ප්‍රෝටීන් වලට බලපෑමක් ඇති වෙන්න පුළුවන්ලු. පැහැදිලි? තුන්වෙනි කතාව ඍණ 73. මෙතන දාලා තිනවා සෙල්සියස් ශාංශක ඍණ 73 උෂ්ණත්වයේදී එන්සයිම සක්‍රියව පවතී. සෙල්සියස් ශාංශක ඍණ 73 උෂ්ණත්වයේදී එන්සයිම සක්‍රියව පවතී. සාමාන්‍ය ආහාරයක තුල මේ අධිශීතනය කරා කියලා එම මහලු ගැටලුවක් වෙන්නේ නැහැ. එන්සයිමත් සක්‍රියව පවතිනවා කියන තමයි කියන්නේ. ඒ මේද මේ ආහාර ඍණ 34 දී සෙල්සියස් ශාංශක ඍණ 34 දී මෙතන දාලා තිනවා. හරි? ආවමගයක් ගන්න. ඔව් සාමාන්‍යයෙන් ආහාරය තුල මේද මේ සාමාන්‍ය සෙල්සියස් 34 දී ඍණ 34 දී ආවමගයක් ගන්නවලු. ඊළඟ කතාව පස්වෙනි කතාව ජල ද්‍රාවී විටමින් සුරක්ෂිතයි. අපි දන්නවා විටමින් වර්ග ආකාර දෙකක් තියෙනවා, මේද ද්‍රාවී, ජල ද්‍රාවී. එතකොට මෙතනදී ජල ද්‍රාවී විටමින් සුරක්ෂිත වීමක් වෙනවා. අවසාන කතාව මේදමය ඔක්සිකරණය අවම වීම නිසා ඔක්සිකරණය කියන වචන බලලා ලියන්න. හරි? මේද ද්‍රාවී විටමින් සුරක්ෂිත වීම, මේද ද්‍රාව්‍ය විටමින් සුරක්ෂිත වේ. මේද මේ ඔක්සිකරණය අවම වීම නිසා මේද ද්‍රාව්‍ය විටමින් සුරක්ෂිත වේ. මේද මේ ඔක්සිකරණය අවම වීම නිසා මේද ද්‍රාව්‍ය විටමින් සුරක්ෂිත වේ. ඔලම ප්‍රධාන වශයෙන් දැන් මෙතනදී මේද මේ අපි ගත්තොත් මේ ඔක්සිකරණය කියන්නේ සමහර ඔක්සිජන් එක බන්ධුතාවයෙන් ආහාරයක් දක්වන මේ ගැටීම තමයි ඔක්සිකරණය. ඔක්සිකරණ ඔක්සිහරණ විභය කියලා දෙයක් අපි කතා කරා. ඔක්සිකරණය කියන්නේ ඔක්සිජන් ලබා ගැනීම. ඒ වගේ අදහසක් නේ දෙන්නේ. මම මේවා කියලා තියෙනවා කලින්. හරි? එතකොට අධිශීතනයේදී මේ මේද මේ ඔක්සිකරණය කියන දේ අවමයි. ඒක නිසා මේ මේද ද්‍රාවී විටමින් කියන දේ සුරක්ෂිත වෙනවා. සාමාන්‍යයෙන් ආහාරයක විටමින ගත්තොත් මේද ද්‍රාවී සහ ජල ද්‍රාවී කියලා ආකාර දෙකක් තියෙනවා. එතකොට මේකෙදී මේද මේ ඔක්සිකරණය අවම වෙනවා. ඒ හේතුව නිසා මේද ද්‍රාවී විටමින් සුරක්ෂිත වෙනවා. හරි? පැහැදිලි? අධිශීතන කියන්නේ බලපෑම. එතකොට බලපෑම් 3 4 5 6ක් මම කියලා තියෙනවා. හරි? හිමීට හිමීට ලියා ගන්න වේගෙ වැඩි වගේ නම් පොඩක් වීඩියෝ එක නවත්තලා ලියා ගන්න. එතකොට ඔකට පැහැදිලි වෙනවා. හරි? හරි. ඊළඟ කොටස. රයිට්. අවසාන උෂ්ණත්වය ඉහළ මට්ටමක පවත්වා ගැනීමට, ජීව කාලය වැඩි කිරීමට, අධිශීතනයට පෙතම එළවලු මෙන්ම පළතුරු සඳහාද පූර්ව අධිශීතන පියවර අනුගමනය කළ යුතුය. සාමාන්‍යයෙන් මේ එළවලු මේ අධිශීතනය කරන එළවලු අපිට අවශ්‍ය විදිහට අධිශීතනය කරන්න බෑ. හරි? එතකොට සාමාන්‍යයෙන් මේ අපි ගත්තොත් මේ ආහාරවල අවසාන උෂ්ණත්වය ගොඩක් ඉහළ මට්ටමක පවත්වා ගන්නත්, ඒ වගේම ඉතා වැඩි ජීව කාලයක් නැත්නම් ජීව කාලය වැඩි කිරීමටත්, ඒ ආහාරය තුල තිබෙනා වූ යම් ජීව කාලය වැඩි කිරීමටත් අධිශීතනය කරන්න කලින් ඒ ආහාරය අනිවාර්යයෙන්ම එළවලු හා පළතුරු සඳහා තමයි මේක ගොඩක් දුර භාවිතා වෙන්නේ. එළවලු සහ එළවලු මෙන් පළතුරු සඳහාද පූර්ව අධිශීතන පියවර අනුගමනය කරන්න ඕන. ගොඩක් අපි ගත්තොත් එම අධිශීතනය කරන්න පෙර පෙතම, ඒ කියන්නේ ආහාරයක් අධිශීතනයට පෙතම, හරි, ආහාරයක් ෆ්‍රිජ් එකේ, මම සරලව කියන්නම්, සරලව ෆ්‍රිජ් එකේ අර ඉහළ කොටස දාන්න පෙතම මෙන්න මේ එළවලු පළතුරු වගේ දේවල් පූර්ව අධිශීතන, මේවා නම් ගොඩක් ඉන්ඩස්ට්‍රියල් වෙන දේවල්, මේවා ගෙවල් වලදී වෙන දේවල් නෙවෙයි, මේ සරලව කතා කරාට. හරි? එළවලු වගේ පළතුරු වගේ දේවල්
සමාන අධිසීතන වලට දාලා කන්නේ නැහැ අපි හරි සාමාන්‍යයෙන් ඉන්ඩස්ට්‍රියල් සහ වෙන වෙන ලෝකේ වෙන රටවල වෙන දේවල් එතකොට ඔකට වැරදි තේරුම් ගන්න එපා හරි මම මේ තේරුම් ගන්නයි මේ එහෙම කියන්නේ හරි හරි එතකොට එළවලු සහ පළතුරු වගේ දේවල් අධිසීතනයට පෙර ඒවා පූර්ව අධිසීතන පියවර අනුගමනය කරන ඊට කලින් කරන්න ක්‍රියාවලිය තියෙනවා කියන්නේ එළවලුක් පළතුරක් අධිසීතනය කරන්න කලින් ඊට කලින් කරන්න යුතු දේවල් තියෙනවා අපි බලමු මේ ක්‍රියාවලිය මොනවද කියලා රයිට් පළවෙනි එක තමයි ළමයි එන්සයිමීය ක්‍රියාපාලනය හරි එළවලු වල පළතුරු වල එන්සයිම ක්‍රියා වෙන්න පුළුවන් ඒකෙන් ඉඳලා එළවලු සඳහා අපි ගත සුබ්‍රීකරණය එහෙම නැත්නම් බ්ලාන්චීකරණය කියලා කියනවා බ්ලාන්චීකරණය කරන ආකාර තුනක් ගැන මම කතා කරා එතකොට බ්ලාන්චීකරණය කියලා කියන්නේ සාමාන්‍ය එළවලු පළතුරු වගේ දේවල් ටිකක් සාමාන්‍ය රුමාලයේ තම්බා ගැනීම වගේ දෙයක් තමයි වෙන්නේ දෙවෙනි කතාව තමයි ළමයි පළතුරු සඳහා කරන්නේ රසායනික ද්‍රව්‍ය භාවිතා කිරීම ඒ තුලින් එන්සයිම ක්‍රියා පාලනය කරන්න පුළුවන් ප්‍රධානශම එළවලු සඳහා නම් සුබ්‍රීකරණය කරන්න පුළුවන් පළතුරු සඳහා නම් රසායනික ද්‍රව්‍ය භාවිතා කරන්න පුළුවන් රයිට් ඊළඟ කතාව තමයි ළමයි ඔක්සිජන් වැලැක්වීම හරි ආහාරයක් අපි ගත්තොත් එහෙම ඔක්සිජන් එක සම්බන්ධ වෙන මේ සම්බන්ධ වීම තමයි ඔය ඔක්සිකරණය කියලා කියන්නේ එහෙම මතක තියාගන්න හරි බොහොම සරලව ඒ වගේ මම උගන්වලා දෙනවා මොකද ඔක්සිකරණය කියන්නේ කියලා ඔක්සිකරණ ඔක්සිහරණ විභවය එතකොට ඒ කලින් වීඩියෝ බලන්න පුළුවන් හරි කලින් වීඩියෝ දාපු වීඩියෝ බලන්න පුළුවන් එතකොට ඔක්සිකරණය වැලැක්වීම සඳහා ඒ අර්ථය කියන්නේ මෙහෙම ඔක්සිකරණ වැලැක්වීම කියලා ඒ අර්ථයේ මේ දීලා දෙන ඉඩ තුල ලියන්න ඔක්සිකරණය වැලැක්වීම සඳහා ඔක්සිකරණය වැලැක්වීම සඳහා ඉතා හොඳින් වායු රෝධක ඔක්සිකරණය වැලැක්වීම සඳහා ඉතා හොඳින් වායු රෝධක ඇසුරුම් වල තැම්පත් කළ යුතුය වායු රෝධක ඇසුරුම් වල තැම්පත් කළ යුතුය මෙයට අතිරේකව වයනය වැඩි දියුණු කිරීම සඳහා අධිශීතනයට පෙර පළතුරු වලට ඒගාර් මම ලියලා දිනවා හරි පළතුරු වලට ඒගාර් පෙක්ටින් වැනි ද්‍රව්‍යයක් එක් කළ හැකි ඒගාර් පෙක්ටින් වැනි ද්‍රව්‍යයක් එක් කළ හැකි ඔලම ප්‍රදර්ශන මේ ඔක්සිකරණය වැලැක්වීමක් තමයි මේකදී මම කතා කරේ එතකොට ඔක්සිජන් වැලැක්වන්න නම් අනිවාර්යයෙන්ම ඉතා හොඳින් වායු රෝධනය කරන්න පුළුවන් යම් ඇසුරුමක එළවලු පළතුරු වගේ දේවල් දාන්න පුළුවන් හරි එතකොට මේකදී කියනවා ප්‍රධාන වශයෙන්ම ඔලමයි මේකදී කියනවා මීට අමතරව මේ ආහාරවල මේ අපි ගත ඔක්සිජන් හින්දා එළවලු වල පළතුරු වල වයනට හානි වෙන්න පුළුවන් මේ මතුපිට පෙනුමට හරි සාමාන්‍යයෙන් හානි වෙන්න පුළුවන් අපිට බොහෝ දුරට එතකොට මේ වයනේ වැඩි දියුණු කිරීම සඳහා අධිශීතනයට පෙර පළතුරු වලට ඒගාර් පෙක්ටින් වැනි දේවල් දාන්න පුළුවන් ඒගාර් කියන්නේ අපි මේකට කලින් ඉගෙනගෙන තියෙනවා පටක රෝපණයේදී ඝනීකාරකයක් විදිහට තමයි භාවිතා කරන්නේ එතකොට පෙක්ටින් කියන්නේ යම් සෙලියුලෝස් වගේ යම් සමාන දෙයක් හරි එතකොට ඒවා වැනි ද්‍රව්‍යයක් ඒගාර් පෙක්ටින් වැනි ද්‍රව්‍යයක් අනිවාර්යෙන් ඔක්සිජන් වැලැක්වීම සඳහා එක් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ කියන නම් දෙක හොඳට මතක තියාගන්න අනිවාර්යෙන්ම පේපර් වලට එන්න පුළුවන්. ආහාරයක ඔක්සිජන් වැලැක්වීම සඳහා ඔබට ඒ හැකි ද්‍රව්‍යයන් දෙකක් නම් කරන්න. හරි? ස්ට්‍රක්චර් පේපර් එකේ බොහෝ දුරට එන්න පුළුවන්. මේ වගේ කොටස්. හරි? ඊටින්ද බොහොම සැලකිලිමත් වෙන්න. එතකොට අනිවාර්යෙන්ම මේවා එන්න පුළුවන් මේ පාර විභාග වලට කොහොම පේපර් එකක් දාන්න ඇතින්. ඉතින් ඒකින්ද ඔබ මේවා ගැන විමසිල්ලෙන් ඉන්න එහෙනම් ඔබට දැන් පැහැදිලි ආහාර අධිශීතනය කිරීමට පෙර අනුගමනය කරන්න ඕන පියවර එහෙම නැත්නම් పూర్ව අධිශීතන පියවර දෙක ඔබට මම දැන් විස්තර කරා. හරි? එහෙනම් අපි ඊළඟ කොටසට යමු. ශීතවිලි. හරි? ශීතවිලිම එතනින් මේ කොටස මම හමාර කරනවා ශීතවිලිමෙන්. රයිට්. ශීතවිලිම යටතේ මෙහෙම ලියන්න. මේ තියෙන ඉඩ තුල මෙහෙම ලියන්න. මේ ඉතා ඉහළ පිරිවැයක් සහිත පරිරක්ෂණ ක්‍රමයක් ලෙස දැක්විය හැකිය. මේ ඉතා ඉහළ පිරිවැයක් සහිත පරිරක්ෂණ ක්‍රමයක් ලෙස දැක්විය හැකිය. මෙහිදී සිදුවන්නේ ආහාරයෙන් ජලය ඉවත් වීමයි. ආහාරයෙන් ජලය ඉවත් වීමයි. ඕලමයි.
මේ ශීත වියලීමේදී වෙන්නේ ආහාරයෙන් ජලය ඉවත් වීම. මේක ළමයි තමත් ඉහළ පිරිවැයක් සහිත ක්‍රමයකට. හරි? ඔබ ඊට කලින් මෙන්න මේ සමීකරණයක් වගේ ඔබට පේන දෙයක් තියෙනවා ඒක ලියන්න. හරි මේ විදිහට ලියන්න. රයිට්? මේකද කියනවා ඝන හරි? ඝන කියලා කියන්නේ ජලයේ ඝන අවස්ථා අපි දන්නවා ජලයේ ඝන ද්‍රව වායු කියලා ප්‍රධාන වශයෙන් අවස්ථා තුනක් තියෙනවා. හරි? හරි? එතකොට ඝන ජලය ද්‍රව වෙනවා ද්‍රව වෙලා වාෂ්ප වෙනවා. අපි දන්න සාමාන්‍ය ක්‍රියා අපි මේ ලෝකේ ඉගෙනගෙන තියෙන මෙතෙක් ඉගෙනගත්තු සාමාන්‍ය අපි දන්න ක්‍රියාවලිය තමයි ඝන ජලය. එහෙම නැත්නම් අයිස් කැටයකින් ජලය වාෂ්ප වෙන්නේ ද්‍රව බවට පරිවර්තනය වෙලා තමයි ජලය වාෂ්ප වෙන්නේ. නමුත් මේ ශීත වියලීමේදී කරන්නේ මේ ඝන ජලය එහෙම නැත්නම් මේ අයිස් කැටය ද්‍රව බවට පරිවර්තනය නොකොට කෙලින්ම වාෂ්ප බවට පරිවර්තනය කිරීමක්. ඕක තමයි ඩ්‍රයි අයිස් වල වෙන්නේ ඕක. අපි මේකට කියනවා ඌර්ධ්වාපාතනය කියලා. ඔකට SFT වල රසායන විද්‍යාවදී ඉගෙන ගන්නවා. මට මතක හැටියට. හරි? මොකද මෙතනදී මේ වෙන්නේ ශීත වියලීමේදී ආහාරය තුල තිබෙනා මේ අයිස් කැට එහෙම නැත්නම් ඝන ජලය ද්‍රව බවට පත් කරන්නේ නැතුව වාෂ්ප බවට පත් කිරීම තමයි මේක කරන්නේ. එතකොට මේ සමස්ත පියවරට කියනවා ජලය අපි ගත්තොත් අයිස් කැට එහෙම නැත්නම් මේ ඝන ජලය ද්‍රව බවට පත් නොකොට ජල වාෂ්ප බවට පත් කිරීමට අපි කියනවා ඌර්ධ්වාපාතනය කියලා. ඌර්ධ්වාපාතන. පැහැදිලි? එතකොට මේකෙදි වෙන්නේ ඔන්න ඔය කතාව. හරි? රයිට් අප් බලමු මේක කොහොමද කරන්නේ කියලා. සාමාන්‍ය ආහාර විද්‍යාවේදී මේ ටික ලියවන්න. ඇති ජලය වාෂ්ප ලෙස ඉවත් කෙරේ. සාමාන්‍ය ආහාර විද්‍යාවේදී ආහාරයේදී ජලය වාෂ්ප ලෙස ඉවත් කෙරේ. අපි දන්නවා සාමාන්‍ය ආහාර වියලීමේදී අපි ඉදිරියේදී කතා කරමු. හරි? සාමාන්‍ය ආහාර වියලීමේදී ආහාරයේ තියෙන ජලය තමයි වාෂ්ප ඉදිරිපත් කරන්නේ. නමුත් මෙහිදී අධිශීතනය කළ ආහාරවල ඇති ජලය, ඒ කියන්නේ ළමයි ඝන අවස්ථාවේදී. හරි? ආහාරයක් අධිශීතනය කරනවා කියන්නේ ළමයි ඒ ආහාරය තුල තිබෙනා වූ ජලය කැට බවට පරිවර්තනය වෙනවා. හරි? ෆ්‍රිජ් එකේ දැන් ෆ්‍රිජ් එකේ ඉහළ කොටස දැන් මම තේරුම් ගන්න කියන්නේ ෆ්‍රිජ් එකේ ඉහළ කොටස ඔය ඩීෆ්‍රිජර් එක කියලා කියන්නේ. ඒකේ දාපුවම පස්සේ අයිස් sorry ජලය හරි මොනවා හරි දෙයක් ආහාර දාපුවම නිකන් කැට වෙනවනේ. ඒ ළමයි ආහාර තුල තිබෙනා වූ ජලය නිකන් වතුර බීලුවක් දාන්නකෝ දාපුවම පස්සේ තනිකර ඒක කැට වෙනවා. හරි හරි එතකොට මෙන්න මේ මේකෙදිත් කරන්නේ ආහාර අධිශීතනයේ ලක්ෂණ කියන්නේ ආහාර තුල තිබෙනා වූ ජලය ඝන අවස්ථාවට පත් කරනවා. හරි ඒක කරන්නේ විශේෂ උපකරණයක් භාවිතයෙන්. හරි එතකොට අවසානයේදී එම ජලය ද්‍රව බවට පරිවර්තනය නොකොට කෙලින්ම වායු වාෂ්ප බවට වායු බවට පරිවර්තනය කරලා ජලය ඉවත් කරනවා. හරි මේ ඌර්ධ්වාපාතන නිසා හැදෙන්නේ. මේ ඌර්ධ්වාපාතන අර කලින් කියපු වචනේ ඌර්ධ්වාපාතන කියලා කියන්නේ. හරි පැහැදිලි? ඒ කියන්නේ මෙතනදී ප්‍රධාන වශයෙන්ම කරන්නේ යම් උපකරණයක් භාවිත කරලා ආහාරය තුල තිබෙනා වූ එහෙම නැත්නම් අධිශීතනය තුල තිබෙනා වූ ජලය. හරි? දැන් මම මෙහෙම කියන්නම්කෝ. ශීත වියලීමේදී වෙන්නේ ආහාරය තුල තිබෙනා වූ එහෙම නැත්නම් අධිශීතනයට ලක් කරපු ජලය හරි? කෙලින්ම ද්‍රව බවට පරිවර්තනය නොකොට කෙලින්ම යම් උපකරණයක් ආධාරයෙන් වාෂ්ප බවට පරිවර්තනය කරලා ආහාරයේ තිබෙන ජලය ඉවත් කිරීමක් තමයි කරන්නේ. පැහැදිලි? හරි? සාමාන්‍ය අපි දන්නවා විගලණය කියන පරිරක්ෂණ ක්‍රමය. හරි? අපි දන්නවා කරවල වේලනවා sorry මාළු වේලනවා. මාළු වේලනකොට ඒ මාළුවා මොකද්ද වෙන්නේ? අවුවේ දාරි මොකෙක් හරි දාලා වේලනවා. අවුවේ වේලනවා කියනකොට එතකොට වෙන්නේ අර ආහාරය තුල තිබෙනා වූ ජලය ඉවත් වීමක් වෙන්නේ. හරි? පැහැදිලි? එතකොට මේ ශීත වියලීමේදී කරන්නේ ආහාරය ඝන කරනවා. එහෙනම් අධිශීතනය කරලා යම් උපකරණයක් ආධාරයෙන් එම ජලය ආහාරය තුල තිබෙනා වූ අර අයිස් කැට එහෙම නැත්නම් ඒ ඝන වෙච්ච ජලය ද්‍රව බවට පරිවර්තනය නොකොට කෙලිම වායුවක් බවට පරිවර්තනය කරලා ජලය ආහාරයෙන් ඉවත් කිරීම. අපි ඒකට කියනවා ඌර්ධ්වාපාතනය කියලා. රයිට්. මේක ඉතමත් ඉහළ පිරිවැයක් යන ක්‍රමයක්. රයිට්. මෙහි අවාසි කියලා ලියාගන්න ඉහළ පිරිවැය. අංකක දාලා ලියන්න ඉහළ පිරිවැය දිගු කාලයක් වැයීම සාමාන්‍යයෙන් ලොකු කාලයක් වෙනවා. මොකද අයිස් කැට වෙනකම් බලන් ඉඳලා ඒවා වාෂ්ප කරලා අරින් ලොකු කාලයක් යනවා. ඉතා සුපරීක්ෂාකාරීව හැසිරවිය යුතු බව. තුන්වෙනි එක. ඉතා සුපරීක්ෂාකාරීව හැසිරවිය යුතු බව. ඊළඟ වගාව sorry මනාව ජලය අවශෝෂණය කරන ලබන බැවින් මනාව ජලය අවශෝෂණය කරන ලබන බැවින් ඉතා ඉහළ ජල රෝධී ඇසුරුම් භාවිතා කළ යුතුය. මනාව ජලය අවශෝෂණය කරන ලබන බැවින් ඉතා ඉහළ ජල රෝධී ඇසුරුම් භාවිතා කළ යුතුය. ඔව් මේක තමයි හොඳින් ජලය අවශෝෂණය වීමක්
උරා ගැනීමක් ආහාර තුල සිදු වෙනවා. ඉතින් ඒ හින්දා ඉතමත් ඉහළ අර ජලරෝධී ඇසුරු බාධා කරන්න ඕන. මේක නිකාර ඇඩ්වාන්ස් කතාවක් නෑ, ලොකු කතාවක්. ඕනනම් ඒ පියවර ලියා ගන්නේ නැතුව ඉන්න. හරි. ඔකට ඒක තේරෙන්නේ නෑ. ඒක කිව්වට ඒකට ඔකට මේ අපිට බොහොම සුළුවෙන් මේවා ඉගෙන ගන්න තියෙන්නේ. හරි. බොහොම සුළුවෙන් ගණන් තියෙන්නේ. හරි. ලොකුවට නෝට් දෙන්න නෑ මේ පාඩම් වල මහා ලොකුට. හරි. එතකොට බොහොම අර සීමිත ඉඩකඩ සීමිත කරලා තමයි මේ මේ කියන්නේ අවශ්‍යම ටික තමයි දෙන්නේ නෝට් වල. හරි. නියම් අනවශ්‍ය දේවල් දීලා වැඩක් නෑ, තීරමක් නෑ. හරි. එතකොට පාඩම් කරගන්න ලේසි. එහෙනම් ළමයි මේ ටික තමයි අද අපිට කතා කරන්න තිබ්බේ. හරි. මේ දේ තමයි කතා කරන්න තිබ්බේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම දෙන්නම්. හරි. ඒක ටික දෙන්නා. එහෙනම් සුබ දවසක් වේවා. එහෙනම් මම ගියා. හරි. සුබ දවසක් වේවා. රයිට්.